ඇයි මැනිකේ? මැනිකේ? මොකද වුනේ? ප්‍රෙග්නන්ට්ද? ආ? අනේ. මොකෝ? මේ කියන්න. අඹ හොයාගන්න නැද්ද ඒ? මී කාලේ අඹ. ඇයි ඒ? මට අඹ කන්න ආස හිතිලා තියෙන්නේ. ඇයි මොකෝ? දන්නේ නෑ අනේ, ඇඹුල් කන්න හිතිලා තියෙන්නේ. ඈ? ප්‍රෙග්නන්ට්ද? වෙන්නේ කියලා. මම ගොඩක් එක්සයිටඩ් ඉන්නේ. තම හස්බන්ඩ් දන්නෙත් නැහැ මේක. බලමු. I'm so excited. මම ඇත්තටම බයෙන් ඉන්නේ. ඇය කීව දිනේ ඔබ එතැයි කියා පිය පදවිය මට උරුම කළා. මුව සිඟිති සිනා නොවේ දකින තුරා. බොහොම ස්තුතියි මෙතෙන්ට ආවට. මට සුබාරංචියක් ඔයාලා හැමෝටම කියන්න තියෙනවා. මේක කියන්න හොඳම වෙලාව දැන් තමයි කියලා මට හිතුණා. ඉතින් ගොඩක් අය මගේ ඉස්සරහා ඉන්නවා දැන්. මට ඔයාලට කියන්න ඕනේ. මම ප්‍රෙග්නන්ට්. මේක තමයි දැනුවත් කිරීම. ඉතින් මට ඕන වුණේ මුළු ලෝකෙටම මම ප්‍රෙග්නන්ට් කියලා කියන්න.